හායි හායි ඔන්න අද අපි ඔයාලා එක්කන් යන්නේ ඇල්ල කරදගොල්ලේ පිහිටලා තියෙන ශ්‍රී ලංකාවේ විශාලම ගල් ගුහාව වෙන නිල්දිය පොකුණ බලන්න. ඉතින් ඔයා තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එක නරඹන ඔයාලට නිල්දිය පොකුණ මුලින්ම හොයා ගැනීම, ඒ වගේම අභ්‍යන්තර ස්වරූපය, ඒ වගේම රාවණ රජතුමාට මේ ගුහාව සමග තියෙන සම්බන්ධයත් දැනගන්න පුළුවන්. වාහනේ නතර කරන තැන ඉඳලා මීටර් 600ක් විතර කැලෑබද ප්‍රදේශයක පොඩි අඩි පාරක් දිගේ යන්න ඕන. එතනින් ගුහාව ඇතුලේ මීටර් 800ක් විතර ගිහාම තමයි නිල්දිය පොකුණ හම්බ වෙන්නේ. මේ ගමන ඉතා ප්‍රවේශමෙන් ආරක්ෂාකාරීව යන්න ඕන. මේ රූප සටහනෙන් දැක්වෙන්නේ නිල්දිය පොකුණට ගමන් කරන සංකල්පමය හරස් කඩක්. ඉතින් ඉහළින් තියෙන ප්‍රධාන පිවිසුමේ ඉඳලා පහළට පටු, ඒ වගේම බෑවුම් සහිත ගල් මාර්ග දිගේ තමයි යන්න ඕන. ඉතින් අනිවාර්යයෙන් අපි මාර්ගෝපදේශක කෙනෙක්ගේ සහාය ගන්නම ඕන. නිල්දිය පොකුණට පිවිසෙන්න මෙන්න මේ වගේ භූගත පටු විවරයක් තමයි තියෙන්නේ. මෙතනින් කඹයක් ආධාරයෙන් මුල් වලට අඩිය තියලා පහළට බැහැ ගන්න ඕන. ඉතින් ඔයාලට පේනවනේ උඩ බැලුවහම කොහොමද අපිට එළිය පේන්නේ කියලා. ඊට පස්සේ මෙතන තියෙන ඉනිමගෙන් අපි හෙමිහිට පහළට බහිනවා. එයාලා අපිට හෙඩ් ලෑම්ප් එකක් දෙනවනේ. ඒ නිසා වටපිටාව පැහැදිලිව බලන්න පුළුවන්. ඔයාලට පේනවනේ ඝන අඳුරක් තියෙන්නේ. නිල්දිය පොකුණ ගුහාවේ බිත්ති වසර දහස් ගාණක් පුරා ස්වභාවික ක්‍රියාවලීන් මගින් හැඩ ගැන්විලා තියෙනවා. බිත්ති බොහෝ වෙලාවට රළු අසාමාන්‍ය තෙත් ස්වභාවයක් තියෙනවා. මේ ඔයාලට පේන්නේ හුණුගල් ස්ඵටික තැන්පත් වෙලා තියෙන විදිය. ඇත්තටම මේක විශාල ගුහා පද්ධතියක්. ඉතින් දැනට අනාවරණය කරගෙන තියෙන කොටස දිගේ තමයි එයාලා අපිව එක්කගෙන යන්නේ. ඉතින් සමහර තැන් දෙපයින් නැමී ගමන් කරන්න ඕන හරිම පටුයි. සමහර තැන්වල නම් මේ වගේ අපිට හොඳට ඉඩකඩ තියෙනවා. මේ බලන්නකෝ කවුද මේ ඉන්නේ කියලා. වවුලන්ගේ රජ දහනක් ඉතින්. ජනප්‍රවාද වලට අනුව නම් රාවණා රජතුමාට විශාල රහස් ගුහා ජාලයක් තිබුණලුනේ. ඉතින් මෙතන සැඟවුණු මාර්ගයක් විදිහටත් එහෙම නැත්නම් වටිනා වස්තුව සඟවා තැබූ තැනක් කියලත් කියනවා. ඉතින් කොහොම වුණත් මේ හැමදේම ජනප්‍රවාද විතරයි. නිල්දිය පොකුණ රාවණ රජතුමාට ඍජුව සම්බන්ධයි කියලා කොහෙකවත් පුරාවිද්‍යාත්මක සාක්ෂි වලින් හම්බ වෙලා නෑ. බලන්නකෝ හරිම පැහැදිලි නිල් පාට ලස්සන වතුර. ඉතින් මෙතන ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ 2012න් පස්සේ. ඔයාලගේ අදහසුත් පහළින් කමෙන්ට් කරන්න. අපි ගිහින් එන්නම්. බයි බයි.